සියලුම දෙනාට අයබෝවන් පිළිගන්නවා දත් SLDEEM YouTube channel එකට. අද කතා කරන්නේ airdrop එකක් ගැන. මම මීට කලින් වීඩියෝ එකක් දැම්ම airdrop එකක් ගැන. මේක අලුතෙන්ම ආපු airdrop එකක්. නමුත් ටික දවසක් වෙනවා මේක ඇවිල්ලා. ඒක නිසා පුළුවන් තරම් ඉක්මනට මේ airdrop එක කරන්න කරපු නැති අය. ගොඩක් හොඳ airdrop එකක්. මේකේ token එක අනිවාර්යෙන් ගොඩක් වටින token එකක් වෙනවා ඉස්සරහට අනිවාර්යෙන්ම. මොකද මේකේ volume එකත් පොඩි volume එකක් තියෙන්නේ. ඒ වගේම ගොඩක් හොඳ ප්‍රොජෙක්ට් එකක් මේක. මම ඔක්කොම විස්තර අද කියලා දෙනවා. ලොකු ප්‍රොෆිට් එකක් වලට සමහරකට ඩොලර් 100ට 200ක් වගේ ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් මේ airdrop එක කරන අයට. අනිවාර්යෙන් කරන්න මේක කරපු නැති අය. මම කරන විදිය සම්පූර්ණයෙන් step by step කියනවා. චුට්ටක්වත් මිස් කරගන්න එපා. skip කරන්න එපා. සම්පූර්ණයෙන්ම වීඩියෝ එක බලලා හරියට airdrop එක කරලා ඔයාලගේ token ටික අරන් තියාගන්න. අනිවාර්යෙන් මම මේ airdrop ගැන අප්ඩේට් ඉස්සරහට අරන් එනවා. කරපු නැති අය අනිවාර්යෙන් කරලා තියාගන්න. ලොකු ප්‍රොෆිට් එකක් ඔයාලට ගන්න පුළුවන් අනිවාර්යෙන්. හරි, එහෙනම් අද වීඩියෝ එකට යමු. ඊට කලින් පොඩ්ඩක් මතක් කරනවා මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මේ වගේ අලුත් airdrop ගැන විස්තර ඉස්සරහට ගොඩක් එන්න තියෙනවා. ඒ නිසා subscribe කරලා තියාගන්න කියලා හැමෝටම මතක් කරනවා. හරි, මෙන්න මේ token එක ගැන තමයි අද කතා කරන්නේ. දැනටත් මේක coin market cap කියන website එකේ list කරලා තියෙනවා. ඔයාලා දන්න coin market cap කියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ තමයි tokens ඔක්කොම තියෙන්නේ. ගොඩක් tokens වර්ග මේකේ තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳ exchange site එක තමයි coin market cap කියන්නේ. මේ site එකේ මේක දැනට list කරලා තියෙනවා මේ token එක. දැනට මේ කතා කරන්න යන මෙන්න මේ flag network කියන exchange එකත් මේකත් ගොඩක් හොඳ exchange එකක් වෙයි ඉස්සරහට. ඒක නිසා මේ airdrop එක කරලා තියාගන්න. මෙන්න මේකේ price එක මේ විදි 0.01ක් වෙනවා මේ token එකේ price එක. දැනට තාමත් මේකේ airdrop තත්ත්වයේ තියේදී මේක list කරලා තියෙන තත්ත්වයේ තියේදී මේ price එක තියෙනවා. ඔයාලට මේකදී token 10000ක ප්‍රමාණයක් දෙනවා ඔයාලට මේ airdrop එක කරන හැමෝටම. ඒක නිසා හැමෝම කරන්න කියලා හැමෝටම මතක් කරනවා. හරි. මේක තමයි airdrop එක. මම මෙයාලගේ website එකට යන්නම්. මේක තමයි මෙයාලගේ website එක. flat network. මම මේකට link එක පල්ලා description එකේ දාලා තියනවා. හැමෝටම මෙතනින් එන්න පුළුවන්. ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. මම airdrop එක කරන විදිහ පෙන්වන්නම්. ඔයාලට coinmarketcap කියන website එකට ගියාම මෙතන community tab වලින් twitter.com කියන Twitter site එකට ගිහපුවම මෙයාලගේ website එක බලා ගන්න, මෙයාලගේ Twitter page එක බලා ගන්න පුළුවන්. 1,82,000ක වගේ විශාල ප්‍රමාණයක් වෙනවා. 2018 තමයි මෙයාලා join වෙලා තියෙන්නේ. ඒ වගේම මෙයාලා කියනවා flag network coin market cap එකත් එක්ක ජනවාරි 13 තමයි මෙයාලා join වෙලා තියෙන්නේ මේ coin market cap එකත් එක්ක. ඒ වගේම මෙයාලගේ tweet එකත් බලා ගන්න පුළුවන්. ඔයාලට flag network crypto.com කියන website එකෙත් මේ විදිහට list වෙලා තියෙනවා. ජනවාරි 15 දාලා තියෙනවා. ඒ වගේ ගොඩක් exchange site වල මේක දැනට list වෙලා තියෙන්නේ මේ token එක. ඒක නිසා ඉස්සරහට තවත් price එක ගොඩක් up වෙන්න පුළුවන්. ඒක නිසා කරපු නැති අය අනිවාර්යයෙන් මේ airdrop එක කරන්න කියලා හැමෝටම මතක් කරනවා. හරි. අපි බලමු එහෙනම් මේ airdrop එක කොහොමද කරන්න කියලා. ඔයාලට ඉස්සෙල්ලාම ආවම මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ dashboard එක පෙන්වන්නේ. link එක පල්ලා description එකේ දාලා තියන්නම්. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ තියෙන airdrop කියන එකට යන්න ඕනි. මම ඊට කලින් පෙන්නනම් ඔයාලට මෙයාලගේ road map එකට ගිහිල්ලා මෙයාලා කොහොමද තියෙන්නේ කියලා. මේක 2021 තමයි ආරම්භ කරලා තියෙන්නේ. තවම 2022 කියන්නේ මෙන්න මෙතන තියෙන්නේ මේක දැනට. ඊට පස්සේ 2022 මෙන්න මෙතන DEX exchange වල list කරනවා කියලා කියනවා. ඒක නිසා මේකේ price එක මේ ගන්න තිබ්බට සමහරකට තවත් ගොඩක් වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් කරන්න free හම්බෙන මේ token ටික ගන්න තියාගන්න. ඉස්සරහට ඔයාලට ලොකු වැඩක් කරගන්න පුළුවන් වෙයි. හරි, ඊට පස්සේ මෙන්න මෙතන මේ airdrop කියන එක මම ක්ලික් කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මම මේ airdrop එක කරලා තියෙන්නේ. නමුත් මම airdrop එක කරන විදිහ ඔයාලට step by step කියලා දෙනවා. ඊට පස්සේ වෙන මෙතන මේ connect කියන බටන් එක මෙන්න මේ විදිහට ක්ලික් කරපුවාම metamask කියන එක එනවා. මම මේක මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. ඊට පස්සේ මගේ metamask wallet එකට මේක connect වෙනවා. ඔයාලට metamask wallet එකක් නැත්නම් හදන විදිහ එච්චර දෙයක් නෙවෙයි. මෙතන ඔයාලා metamask කියලා type කරලා ඔයාලගේ metamask extension එක අරන් ඊට පස්සේ ඔයාලගේ keyword 12කේ keyword 12 type කරලා ඔයාලගේ account එක හදාගන්න පුළුවන්. ඒක එච්චර දෙයක් නෙවෙයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මෙතන මම මේක complete කරලා තියෙන විදිහට තමයි තියෙන හින්දා තමයි මේ විදිහට එන්නේ. ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන මේ පළවෙනිට තියෙනවා join telegram flag network official global කියලා එක. ඔයාලා මෙන්න මේ විදිහට click කරන්න. ඊට පස්සේ මෙයාලා අපිව අරයි යනවා කෙලින්ම අපේ Telegram account එකට. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන ඔයාලා join කියලා තියෙන. මෙතන join කියන බටන් එක ක්ලික් කරලා join වෙන්න තියෙන්නේ. මම දැනට join වෙලා තියෙන්නේ. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා
subscribe Telegram Flag Network announcement කියලා. ඊට පස්සේ ඒකත් එන්නේ විදිහටම join වෙන්න තියෙන එයාලගේ account එකට ගිහිල්ලා. ඊට පස්සේ මෙන්න මෙතන මේ task එක කරන්නේ කෙලිම එක උපුවාම ඔයාලා Twitter account එකට යනවා. Twitter එකට ගිහපුවාම ඔයාලා මෙන්න මෙතන ඔයාලා මෙතන follow කියන button එක click කරලා follow කරන්න තියෙන්නේ. ඊට පස්සේ task එක කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ keyword ටික මෙන්න මේ keyword ටික ඔයා copy කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. මේ keyword ටික මෙන්න මේ විදිහට copy කරගෙන මෙතන තියෙනවා retweet the pin tweet of Flag Network with hashtag කියලා දෙනවා. මෙන්න මෙතන තියෙන මේ hashtag ටික ඔයාලා copy කරගන්න ඕනේ. ඊට පස්සේ retweet කරන්න ඕනේ මෙන්න මේ pin post එක. මේ click කරපුවාම කෙලින් මේ pin post එකට යනවා. ඊට පස්සේ මෙන්න මෙතන ගියපුවාම මෙතන තියෙනවා මෙන්න මෙතන මේ තියෙන pin icon එකත් එක තියෙන මෙන්න මේ post එක ඔයන්න මේ විදිහට retweet කරලා මෙන්න මේ විදිහට like එකක් දාලා මෙන්න මෙතන නැත්නම් ඔයාලට මෙන්න මෙතන tweet කෙනකින් ඔයාලට අර hashtag ටික මෙතෙන්ට submit කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ආයෙත් site එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන complete කියන button එක click කරපුවාම completed කියලා වැටිලා ඔයාලගේ balance එක මෙයාලා බලලා ලබා දෙනවා ටික වෙලාවකින්. මට මේ balance එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් flag token මෙච්චරක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලටත් ඒ ප්‍රමාණය වෙනවා. කරපු නැතේ හින්දා අනිවාර්යෙන් කරන්න. දැනට ලිස්ට් වෙලා තියෙන token එකක් හින්දා ඉස්සරහට price එක ගොඩක් up වෙයි සමහරක් විට. ඒ වගේම ඔයාලා referral income එකකුත් ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ පල්ලෙහාට ගිහම මේක බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනම බලා ගන්න පුළුවන් flag token 10000ක් කියන value එක $20ක් කියලා මෙතන තියෙනවා. නමුත් දැන් token එකේ price එක ගොඩක් වැඩි වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි දැන් මේ price එක තවත් up වෙලා තියෙන නිසා ඒකේ price එක දැන් ගොඩක් වැඩි. කරපු නැතේ ඒ නිසා කරන්න කියලා හැමෝටම මතක් කරනවා. මෙන්න මෙතන තියෙන ඔයාලගේ referral code එක මෙන්න මේ විදිහට copy කරලා ගන්න පුළුවන්. මෙයාලා කියනවා මෙන්න මේ price එකට ආවා කියලා. නමුත් දැන් ඒක up වෙලා තියෙන්නේ. හරි. කරපු නැතේ අනිවාර්යෙන් කරන්න airdrop එක link එක පල්ලෙහා description එකේ දාලා තියන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.